2023 ලංකාවේ පළවෙනියා. මේ දක්ෂ දුව A level physics වලට ගියේ. කාගේ පන්තියටද? ලංකාවේ පළවෙනියා තෝරගත්ත හොඳම භෞතික විද්‍යා පාඨමාලාව. සජීව දර්ශන සර්. ෆිසික්ස් අමාරුයිද? ප්‍රතිඵල ගැන බයද? ඒ ඔයාට හරියටම උගන්වන කෙනා හම්බෙනකන් විතරයි. ඇයි සජීව දර්ශන සර් විශේෂ වෙන්නේ? විශ්වවිද්‍යාලයේ භෞතික විද්‍යාව විෂයක් වශයෙන්ම හදාරා ජාතික පාසලක භෞතික විද්‍යාව භාර ආචාර්යවරයෙක් වශයෙන් සේවය කරන. ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවල ඒ සුදුසුකම් දෙකම තියෙන එකම දේශක. ඉතින් ප්‍රතිඵල ගැන අහන්න දෙයක් නෑ. ගියවර ගාල්ල දිස්ත්‍රික්කයෙන් ඒ සාමාර්ථ 28යි, මාතර දිස්ත්‍රික්කයෙන් ඒ සාමාර්ථ 19යි. විශිෂ්ට ප්‍රතිඵල වලින් වැඩිම ප්‍රතිශතයක් වාර්තා කළ හොඳම දේශක සජීව සර්. හොඳම ප්‍රතිඵලයකට හොඳම මඟ පෙන්වීම. සජීව දර්ශන සර් 2026 ඒ ලෙවල් කණ්ඩායම් සඳහා. ඇපෙක්ස් මාතර ඉරිදා පස්වරු 1ට. රිවෝසිට් ගාල්ල සිකුරාදා පස්වරු 2:30ට. ගුරු ගෙදර කරාපිටිය සෙනසුරාදා පස්වරු 1ට. 2027 ඒ ලෙවල් නව කණ්ඩායම්. ඇපෙක්ස් මාතර ඉරිදා පෙරවරු 8ට. ගුරු ගෙදර කරාපිටිය අඟහරුවාදා පස්වරු 2:30ට. රිවෝසිප් ගාල්ල සඳුදා පෙරවරු 8ට. කණ්ඩායමකටම ළමයි 40යි. ඒ නිසා ඔයාගේ ආසනය අදම වෙන් කරගන්න. වැඩි විස්තර සඳහා අදම කතා කරන්න. 2023 ලංකාවේ පළවෙනිය තෝරගත්ත පන්තියට ඔයත් අදම එන්න. සජීව දර්ශන සර්.